6 ශ්‍රේණිය දුවදරුවන් වෙනුවෙන් සම්පාදනය කරන ලද වීඩියෝ පාඩම් මාලාවේ පළවෙනි පාඩම තමයි දැන් ආරම්භ වෙන්නේ. මේ පාඩමෙන් අපි නාමපද එහෙම නැත්නම් nouns පිළිබඳව කතා කරනවා. ඉතින් දුවේ පුතේ ඔබ පොතක් පෑනක් අරගෙන මේ සෑම පාඩමකම තියෙන මේ අලුත් වචන මේ කියලා දෙන දේවල් Tamanට පුළුවන් විදිහට ලියා ගන්න. ඊට අමතරව අපි මේ සෑම පාඩමක් එක්කම වෙනම ලේඛනයක් ලබා දෙනවා. ඉතින් මේ ලේඛනයත් ඔබේ ළඟ තියාගන්න. පුළුවන් නම් print out එකක් අරගෙන ළඟ තියාගන්න පුළුවන් නම් වටිනවා. මොකද ඔබ 6 වසරේ ඉඳලා තමයි දැන් මේ අපොස සාමාන්‍ය පෙළ දක්වා මේ ඉංග්‍රීසි භාෂාව විෂයක් විදියට හදාරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ නිසා මේ පටන් ගන්න හැම පාඩමක්ම ඔබ හොඳින් අධ්‍යයනය කළ යුතුයි. හොඳින් සවන් දිය යුතුයි. මේ දේවල් වල තිබෙන අලුත් වචන, එතකොට උච්චාරණ රටාවන් මේ හැම දෙයක්ම ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේක තමයි පළවෙනි පාඩම. මේ පාඩමෙන් අපි ඔබට ඉංග්‍රීසි භාෂාවේ නාමපද කියන්නේ මොනවද කියලා දෙනවා. අපි මුලින්ම බලමු noun එකක්. එහෙම නැත්නම් නාමපදයක් කියන්නේ මොකක්ද කියලා. What is a noun? ඉංග්‍රීසි භාෂාවේදී නම් අපි a thing, a person, a place මෙන්න මේවා හඳුන්වන්න අපි යොදා ගන්න වචනෙට තමයි අපි noun එකක් කියලා කියන්නේ. ඒක සරලව කිව්වොත් පුද්ගලයෙක්ව එහෙම නැත්නම් යම්කිසි සත්වයෙක්ව යම්කිසි ස්ථානයක් යම්කිසි දෙයක් හඳුනා ගන්න අපි දාලා තියෙනවා නමක්. ඉතින් ඒක තමයි නාමපදයක් කියලා හඳුන්වන්නේ. දැන් සරලව කිව්වොත් ඔබේ පන්ති කාමරයේ තියෙන වස්තුන් පිළිබඳව බලන්න. දැන් ඔබ ළඟ ඩෙස් එක තියෙනවා. ඒ කියන්නේ මේසය තියෙනවා, පුටුව තියෙනවා, කළු ලෑල්ල තියෙනවා, පොත, මකණය, පැන්සල, පෑන මේ දේවල් ඔබට තියෙනවා. ඒතර මේ දේවල් වස්තුන්. ඒතර මේවට අපි කියනවා ඉංග්‍රීසියෙන් things කියලා. ඒතර මේවා හඳුනා ගන්න තමයි අපි මේසය, පුටුව, ඩෙස් එක වගේ නම් පාවිච්චි කරේ. ඒතර අන්න ඕවට තමයි අපි nouns කියන්නේ. දැන් ඉංග්‍රීසියෙන් නම් desk, chair, table, blackboard මේ ආදී වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන්. ඒතර මේවට පණ නැහැ. ඒ නිසා තමයි මේවා වස්තුන් කියන්නේ things කියන්නේ. ඊට අමතරව අපි පුද්ගලයන්ව හඳුන්වනවා. දැන් අපි හිතන්නකො පිරිමි ළමයිට boy කියනවා, ගෑල් ළමයිට girl කියනවා, ශිෂ්‍යයන්ට students කියනවා. ඊට අමතරව teacher ඉන්නවා, principal ඉන්නවා, mother ඉන්නවා, father ඉන්නවා. එතන මේ පණ තියෙන දේවලුත් අපි මේ හඳුනා ගන්න නම් දාලා තියෙනවා. ඒතර ඒවට අපි කියනවා persons. එහෙම නැත්නම් පුද්ගලයන්. ඊට අමතරව අපි සත්තුන්. දැන් අපි පූසා, බල්ලා, අලියා මේ ආදී වශයෙන් දැන් cat, dog, elephant මේ ආදී වශයෙන් උත් අපි නම් දාලා තියෙනවා. ඒතර ඒවත් nouns. ඊට අමතරව අපි ස්ථාන. දැන් අපි මහරගම, කොළඹ, නුවර එහෙම නැත්නම් යම්කිසි අපි කියන පාර කියලා කියනවා, රට කියලා කියනවා. ඒතර මේ වගේ ස්ථානයන් හඳුන්වන්නත් අපි ওই දාලා තියෙන නම් දැන් road, මහරගම, කොළඹ මේ ආදී පදත් අපි නාමපද කියලා හඳුන්වනවා. මේක අසීරු පාඩමක් නෙමෙයි. දැන් අපි දන්නවා මොකද නාමපදයක් කියලා කියන්නේ? නාමපදයක් කියන්නේ යම්කිසි වස්තුවක්, යම්කිසි පුද්ගලයෙක් හෝ සත්වයෙක්, යම්කිසි ස්ථානයක් වෙනුවෙන් අපි දාන නාමපදය. උදාහරණ විදිහට අපි ගොඩාක් කතා කරා. අපි කිව්වා teacher, country, chair, desk මේ ආදී වශයෙන්. එතකොට මේ නාමපද අපිට කොටස් කිහිපයකට බෙදන්න පුළුවන්. ඒ කියන්නේ මේ නාමපදත් අපිට වර්ග කරන්න පුළුවන්. මුලින්ම අපිට නාමපද වර්ග කරන්න පුළුවන් singular සහ plural විදියට. singular and plural. singular කියනවා ඒක වචන, plural කියනවා බහු වචන. දැන් ඔන්න දුවේ පුතේ ඔබට අලුතෙන් වචන දෙකක් එකතු වුණා. ඒ තමයි singular. singular කියන්නේ ඒක වචන. plural කියන්නේ බහු වචන. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ. ඔබට තියෙනවා එක පෑනක්. එතකොට a pen. එතකොට pen කියලා කිව්වේ එකයිනේ. pen. එතකොට ඒක ඇවිල්ලා singular noun එක. පෑන් ගොඩක් තියෙනවා නම් අපි කියනවා pens. pens කියලා කියන්නේ pen කියන වචනේ බහු වචන. එතකොට pens කියන්නේ plural noun එක. එතකොට මේ ඒක වචනයක් බහු වචනයකට හරවන්නේ කොහොමද කියලා පාඩමකුත් අපි ඇතුළත් කරලා තියෙනවා. එතකොට දැන් ඔබ මුලින්ම දැනගන්න ඕනේ නාමපද අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන් singular සහ plural කියලා. දැන් අපිට ඊළඟට බෙදන්න පුළුවන් common nouns සහ proper nouns කියලා. common nouns දැන් මොන ආයි අලුතෙන් වචන දෙකක් එකතු වෙනවා. common කියන්නේ පොදු. පොදුවේ පාවිච්චි කරනවා. proper කියලා කියන්නේ විශේෂ කියන එක. නැත්නම් විශේෂිත කියන එක. දැන් අපි උදාහරණ දෙකක් ගමු. දැන් ඔයාගේ පන්තියේ ඉන්නවා අපි හිතමුකෝ මිශ්‍ර පාසලක් කියලා. එතකොට ඔබේ පන්තියේ ගෑනු ළමයි සහ පිරිමි ළමයි දෙගොල්ලොම ඉන්නවා. එතකොට ගෑල් ළමයිට අපි girls කියලා. ඒ කියන්නේ ගෑල් ළමයිව හඳුන්වන්න අපි girls කියලා කියනවා. පිරිමි ළමයිව හඳුන්වන්න අපි boys කියලා කියනවා. එතකොට
පන්තියේ පිරිමි ළමයිටයි ගෑනු ළමයිටයි දාපු පොදු නාම තමයි girls and boys කියන එක. දැන් හිතන්න ඔබේ හොඳම යාළුවගේ නම අපි හිතන්නකො නිමල් කියලා. එතකොට හොඳම යාළුවගේ නම නිමල්. එතකොට හොඳම යාළුවත් පිරිමි ළමයෙක් තමයි. එයා බෝයි කෙනෙක්. හැබැයි එයාව හඳුනා ගන්න වෙනම නමක් දෙනවා. අපි නිමල් කියලා. එතකොට මේ විදිහට හඳුනා ගන්න දෙන නම තමයි proper noun එකක් කියන්නේ. එතකොට ඔබේ පන්ති භාර ගුරුතුමියගේ නම. දැන් අපේ රටේ නම මොකද්ද? ශ්‍රී ලංකා. එතකොට ශ්‍රී ලංකා කියන්නේ country එකක්, රටක්. එතකොට country කියන්නේ පොදු නාමය. හඳුන්වන්න දාපු විශේෂ නම ශ්‍රී ලංකා කියලා දාපු නම තමයි විශේෂ නාමය. දැන් බලන්න common nouns වලට දීලා තියෙනවා teacher, desk, country, chair, boy, girl. proper nouns වලට දීලා තියෙනවා නිමල්, කමල්, ශ්‍රී ලංකා, එහෙම නැත්නම් මඩොල් දුව කියන්නේ පොතක්. එතකොට දැන් ඔබට වැටහෙනවා ඇති අපි විශේෂයෙන් යම්කිසි කෙනෙක්ව යම්කිසි දෙයක් යම්කිසි ස්ථානයක්. දැන් මෙතනට අපිට ශ්‍රී ලංකා කියන්නේ ස්ථානයක්නේ. දැන් අපිට ඔබේ ගම, දෙහිවල, මහරගම, නුගේගොඩ. එතකොට මේ දාලා තියෙන මේ නමුත් ඇවිල්ලා හඳුනගන්න දාන proper nouns විශේෂ නාම. එතකොට විශේෂ නාම කියන්නේ යම්කිසි දෙයක්, යම්කිසි ස්ථානයක්, යම්කිසි පුද්ගලයෙක් විශේෂයෙන් හඳුනා ගන්න දාන නම. එතකොට ඒවට තමයි අපි හැමෝගෙම නම්, රටවල් වල නම්, විෂයන් වල නම්, පොත්වලට දාලා තියෙන නම් මේ ආදී හැම දෙයක්ම proper nouns කියලා හඳුන්වන්න පුළුවන්. දැන් මේ proper nouns වලට plural form එකක් නැහැ. බහුවචන ස්වරූපයක් නැහැ. මොකද දැන් අපි නිමල් කියලා කිව්වා මිසක් නිමල්ස් කියන්නේ නැහනේ. ඒ කියන්නේ මේවා බහුවචනයට හරවන්න බෑ. ඊළඟ එක තමයි මේවා වාක්‍යයේ කොතනට දැම්මත් මුල අකුර කැපිටල් වෙන්න ඕනේ. එතකොට capitalization කියලා පාඩමක් වෙනම තියෙනවා. ඒ පාඩමෙන් අපි කියලා දෙනවා කැපිටල් අකුරු යොදාගන්නේ කොතනදද කියලා. එතකොට දැන් මතක තියාගන්න කාගේ හරි නමක්, රටක නමක්, ගමක නමක්, ස්ථානයක නමක් මේ වගේ නමක් ඉංග්‍රීසියෙන් ලියනකොට ඒක වාක්‍යයේ මුල තිබුණත්, මැද තිබුණත්, අග තිබුණත් මුල අකුර කැපිටල් කියන එක. එතකොට ඔබට දැන් මේ අලුතෙන් වචන එකතු වුණා, noun කියන වචන එකතු වුණා, singular, plural, common, proper මේ ආදි වශයෙන් දැන් මේ අලුත් වචන එකතු වුණා. මේවා ලියා ගන්න. මේවා ලියාගෙන පාඩම් කරන්න. ඒ වගේම නිතර පුහුණු වෙන්න. ඒ වගේම තමයි ව්‍යාකරණ කරුණුත් එකතු වුණා මේකේ. noun එකක් කියන්නේ මොනවද? singular, plural කියන්නේ මොනවද? common and proper කියන්නේ මොනවද? එතකොට proper noun එකක් හැම වාක්‍යයක කොතන දැම්මත් capital වෙන්න ඕනේ. proper noun එකක් බහුවචනට හරවන්න බෑ. මේ දේවල් අපි ඉගෙන ගත්තා. දැන් ආපහු මේ නාමපද masculine, feminine and neuter කියලා කොටස් තුනකට බෙදනවා. ඒ කියන්නේ පුරුෂ ලිංග, ස්ත්‍රී ලිංග සහ නපුංසක ලිංග. ඒ කියන්නේ ගැහැණු, පිරිමි සහ ඒ දෙකම නොවන. ඒ කියන්නේ වස්තුන්. එතකොට දැන් බලන්න අලුත් වචන තුනක් එකතු වුණා. masculine මොනවද? masculine. එහෙම නැත්නම් masculine gender කියනවා පුරුෂ ලිංග. එතකොට පිරිමි අය boy, son, king, father, man, uncle. ඒ කියන්නේ පිරිමි ළමයා, පුතා, රජතුමා, ඒ වගේම තාත්තා, මිනිසා, මාමා මේ ආදී හැම දෙයක්ම ඒ පිරිමි අය හඳුන්වන නම්. ඊළඟට feminine. feminine කියන්නේ ස්ත්‍රී ලිංග. ඒ කියන්නේ ගැහැණු අයව හඳුන්වන්න දාන ඒවා. girl, daughter, queen, mother, woman, aunt. ගැහැණු ළමයා, දුව, රැජින, අම්මා, ගැහැණිය, ඒ වගේම නැන්දා. ඒතර මේ හැම දෙයක්ම අපි feminine කියන්නේ කාන්තාවන් හඳුන්වන්න තමයි දාන්නේ. ඊළඟට neuter. neuter කියන්නේ මේ ඉහළ තියෙන masculine feminine දෙකම නෙමෙයි. දැන් බලන්නකෝ book, chair, table, sun, water, pen, paper. දැන් පොත කියලා කිව්වා මේකේ ගැහැණුද පිරිමිද කියලා එකක් නැහැනේ. ඒවා වස්තුන්. එතකොට වස්තුන් වලට අපි neuter කියලා කියනවා. ඒ කියන්නේ masculine feminine දෙකම නොවන. එතකොට දැන් ඔබට තේරෙනවා ඇති නාමපද ආපහු කොටස් තුනකට බෙදුණා masculine, feminine and neuter කියලා. එතකොට මේවට අදාළ ඒ නාමපද ලේඛන අපි ඔබට මේ පාඩම් සමග ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒවත් ඔබට print out එකක් අරන් බලන්න පුළුවන්. එතකොට දැන් බලන්න නාමපද කොටස් කීයකට බෙදුණාද? singular, plural. ඒක වචන බහුවචන කියලා බෙදුණා. ඊළඟට common nouns and proper nouns. පොදු නාම සහ විශේෂිත නාම කියලා බෙදුණා. ඊළඟට masculine, feminine and neuter කියලා පුරුෂ ලිංග, ස්ත්‍රී ලිංග සහ නපුංසක ලිංග කියලා තුනකට බෙදුණා.
එතකොට දැන් මේ පාඩමේ අලුත් වචන ගොඩක් ඔබට එකතු වුණා. ඒ වගේමයි ඔබට මේවට අදාළ අභ්‍යාස ඔබේ අච්චු පොතේ තියෙනවා. ඊට අමතරව අපි වෙනම අභ්‍යාස ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේ පාඩම නැවත නැවත අහන්න, ඒ ලේඛන බලන්න, ඔබේ අච්චු පොතත් බලන්න. එතකොට ඔබට මේ පාඩම තවත් ටිකක් වැඩිපුර තේරුම් ගන්න පුළුවන්.